තාක්ෂණික පිළිබඳ සොයන සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ලෑන් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ගොඩක් වෙලාවට ඔයාලා අලුතෙන් YouTube channel එකක් පටන් අරගෙන වීඩියෝස් අප්ලෝඩ් කරනවා. එතෙන්දී ගොඩක් වෙලාවට බොහෝ දෙනෙකුට තියෙන ගැටලුවක් තමයි කොහොමද ඔයාලගේ YouTube වීඩියෝස් වලට මෙන්න මේ තිරේ දිස් වෙන විදියට subscribe button එකක් නිර්මාණය කරගන්නේ කියලා. බොහෝ දෙනෙක් මේ පිළිබඳව නොදන්නවා වෙන්නේ නැති. මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද හරියටම ඔයාලගේ channel logo එක දාලා channel name එක දාලා subscribe button එකක් නිර්මාණය කරගන්න කියලා. ඒ වගේම ඔයාලට එක දිගටම මාත් එක්ක රැඳින්න කියලාත් ආරාධනා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකයෙක් නම් subscribe කරන්නත් අමතක කරන්න අප bell icon එකත් click කරලාම තියාගන්න. මේ වගේ YouTube සම්බන්ධව videos දැම්ම සැනින් ඔයාගේ ළඟට notification ගෙන්න ගන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලාම වැඩි දුර විස්තර කතා කරමු. කොහොමද හරියටම තමන්ගේ වීඩියෝස් වලට subscribe button එකක් නිර්මාණය කරගන්නේ. ඒ වගේම කොහොමද ඔයාලගේ වීඩියෝස් වලට ඒක හරියට add කරගන්නේ කියලා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා Google එකට ගිහින් ඔයාලා Pixabay කියලා මේ විදිහට search කරලා බලන්න. එතකොට මේ වගේ interface එකක් එනවා. ඔයාලා පළමුවෙන් මේ වගේ green screen subscribe button free ගන්න නම් කරන්න තියෙන්නේ මේ වගේ Pixabay කියලා search කරලා මේ website එකට ගිහින් තමයි ඔයාලට ගන්න තියෙන්නේ subscribe button. මෙතනින් එන interface එකකින් ඔයාලා videos යටතට ගියාට පස්සේ ඊට පස්සේ ඔයාලට ඉහළින් පේනවා search bar එක. ඔයාලා මෙතනින් search කරලා බලන්න subscribe button කියලා. එතකොට විවිධාකාර subscribe button ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා මේ විදියට මෙතනින් තමයි මේ subscribe button එක ළඟට ඔයාලට අවශ්‍ය වෙන්නේ. ඔයාලා Play Store එකෙන් KineMaster කියලා මේ application එක අනිවාර්යෙන්ම ඔයාලා video editing application එක download කරන්න. KineMaster application එක මේ හරහා තමයි ඔයාලට මේ green screen එක subscribe button එක ඉක්මනින් ඔයාලට හදා ගන්න පුළුවන් වෙන්නේ. ඊට ඔයාලට කරන්න තියෙන්නේ KineMaster කියලා application එක open කරලා ඔයාලා 16 to 9 කියලා select කරාට පස්සේ මෙතන ඉන interface එකෙන් ඔයාලට පළවෙනිම black background එකක් මේ විදිහට select කරාට පස්සේ මේ ආකාරයට ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඉහළින් පේන green screen එකක් select කරගන්න. මෙන්න මේ විදිහට select කරගත්තට පස්සේ ඔයාලා download කර free download කර subscribe button එක මෙතනට මේ download කර button එක add කරගන්න පුළුවන්. එතෙන්දී ඔයාලට පේනවා ඉතින් colors දෙක වෙනසක් පේනවා. download කර button එකත් එක්ක green color එකයි මම select කර green color එක. එතෙන්දී ඔයාලට කරන්න තියෙන්නේ මෙතන layer එක ඒ අවශ්‍ය ප්‍රමාණයට සකස් කරගෙන ඊට පස්සේ ඔයාලට මේ පේනවා ඉතින් තිරේ පේන විදියට තියෙන different වෙනස. එතෙන්දී පල්ලෙහා subscribe button එක අවශ්‍ය ප්‍රමාණයට වෙනස් කරගෙන ඔයාට chroma key කියලා මේ වගේ option එකට ගිහිල්ලා මේක enable කරන්න. ඊට පස්සේ දැන් පේනවා ඇති මම select කර background එකයි subscribe button එකේ background එක සමාන තියෙනවා. දැන් ඔයාලට මෙන්න මේ විදිහට තමයි subscribe button එක පේන්නේ. දැන් ඔයාලට subscribe button එකේ ප්‍රමාණය විශාල කුඩා කරගන්න පුළුවන්. ඒ වගේම තවත් දෙයක් තමයි in animation කියලා option එකට ගිහිල්ලා මෙතනින් ඔයාලා animation on එකක් දෙන්න පුළුවන්. නමුත් මම මේ වීඩියෝ එකේ ඔයාලට පෙන්වන්නේ එකම animation එකක් යටතේ තමයි. මොකද slide up කියන animation එකයි එතකොට slide down කියන animation එකයි. මේ ආදි වශයෙන් විවිධ විදිහට තියෙනවා. නමුත් මම මේ තෝරගන්නේ මේ වීඩියෝ එකට මේ විදිහට slide up slide down. ඊට පස්සේ පළමුවෙන්ම in animation එකට මම slide up කියලා කරන දෙනවා. ඔයාට පේනවා ඇති මේ විදිහට තමයි. ඒ වගේම ප්‍රමාණ select කරගන්න අනිවාර්යෙන්ම. ඊට පස්සේ out animation එකට මම දෙන්නේ
ස්ලයිඩ් ඩවුන් කියලා. ඒ වගේම මෙතනදී 0.51 කියලා තියෙනවා. එතන මම 1 කියලා තමයි දෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට ඔයාලා ලේයර් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයාලට පේනවා ඇති. දැන් කොහොමද මේකේ තිරේ දිස් වෙන්නේ කියලා. ලේයර් කියන ඔප්ෂන් එකට ගිහින් ඔයාලට අවශ්‍ය channel logo එක select කරගන්න තමයි. ඔයාලගේ channel logo එක select කරගන්න තමයි ප්‍රධානම දේ. මෙතනින් ඔයාලට කැමති විදියට adjust කරගන්න පුළුවන්. මේ arrows වලින් එහාට මෙහාට කරන්න පුළුවන්. ඒ වගේම කැමති විදියට ඔයාලා adjust කරගන්න පුළුවන්. මේ විදියට Tamanට අවශ්‍ය ප්‍රමාණයකට ගෙනල්ලා ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ crop in කියලා option එකක් තියෙනවා. එතනින් marks on කරලා ඊට පස්සේ ඔයා shape එක මේ විදියට round shape එක දීලා ඔයාගේ subscribe button එකේ අවශ්‍ය ප්‍රමාණයට මේක channel logo එක මේ විදියට එකතු කරගන්න පුළුවන්. එතෙන්දී ඔයාලා මතක තියාගන්න මේ layers හරියටම සමානව තියාගන්න. මේ විදිහට මම adjust කරගන්නවා. layers සමානව. අවසානයේ ඔයාලට පේනවා ඇද්ද? ඊට පස්සේ මේකට මම add කරගන්නවා channel name එක. මම දැනට channel name එක වශයෙන් technical කියලා add කරගන්නවා. channel name එක ඔයාලට දිගට තියන්න ඕන. මේක ප්‍රමාණය විශාල කරගන්න ඕන. ඒක නිසා මම technical කියලා මේ විදිහට channel name එක add කරලා පෙන්නන්න. මෙතෙන්දී channel name එක add කරගන්නේ ඔයාලට පේනවා ඇති. මෙතනින් front option එකට ගියාට පස්සේ ඔයාලට කැමතිම අකුරක් ප්‍රමාණයක් select කරගන්න පුළුවන්. මෙතනදී එක එක විවිධාකාර අකුරු තියෙනවා. මෙතනින් ඔයාලට මේ arrows වලින් ඒ අකුරු වෙනස් කරගන්න පුළුවන්. adjust කරගන්න පුළුවන් ප්‍රමාණය. එතකොට ඔයාලට පේනවා ඇති. මෙතෙන්දී මම channel logo එක channel name එක add කරලා ඉවරයි. එතෙන්දී ඔයාලට මේ layer එක පහළ layer එකත් එක විදිහටම මේ layers කීපෙම එක විදිහටම තියාගන්න ඕලා. දැන් අපිට කරන්න තියෙන්නේ එකම දෙයයි. මේ channel logo එකටයි channel name එකටයි in animation out animation දෙන එක. මම පළවෙනිම channel logo එකට in animation එකක් දෙනවා. ඔයාලට මතක ඇති in animation එක යටතේ මම දුන්නේ slide up කියන මේ විදියට slide up කියන එක 1 එකෙන් ඔයාලට time එක දීලා set කරගන්න. ඒ වගේම channel name එකටත් එතකොට ඔයාලට slide down කියලා out animation එකට මේක දෙන්න channel logo එකේ ඒ ප්‍රමාණයම ඔයාලට select කරගන්න. ඒ වගේම channel name එකට slide up in animation එකට දෙන්න 1 කියලා ඔයාලා select කරගන්න. ඒ වගේම out animation එකට අනිවාර්යයෙන්ම මතක තියාගන්න slide down කියලා දෙන්න. එතකොට තමයි මේ layers ටික හරියටම ඔයාලා set කරගත්තට පස්සේ තමයි මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ subscribe button එක this වෙන්නේ. ඔයාලට පේනවාදී හරියටම කිසිම වෙනසක් නැතුව ඔයාලට මේ subscribe button එක පේනවා. save කරගන්න දකුණු අත පැත්තේ ඉහළින් click කරලා ඊට පස්සේ ඔයා export දැන් ඔයාලා මේ විදිහට KineMaster application එක open කරාට පස්සේ ඔයාලා 16:9 කියලා දෙන්න. මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ දැන් කොහොමද ඔයාලා හදාගත්ත subscribe button එක ඔයාලගේ videos වලට add කරගන්නේ කියලා. මේ විදිහට මම වීඩියෝ එකක් ඔයාලට මගේ වීඩියෝ එකක් මම ඔයාලට ඒකට add කරනවා. මෙතෙන්දී ඔයාලට තියෙන්නේ වීඩියෝ එකේ අවශ්‍ය කොටස තෝරගෙන මේ subscribe button එක add කරගන්න. එතකොට ගොඩක් වෙලාවට අපි කියනවා ඔයාලා subscribe කරන්න කියලා. මෙතෙන්දී මම subscribe කරන්න අමතක කරා. ඒ කියන තැනදී subscribe button එක add කරන්න. මේ විදිහට layer skin option එකට අවශ්‍ය ප්‍රමාණයට ඔයාලට adjust කරගැනීමේ පහසුකම තියෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකේ chroma key කියලා තියෙන option එක. ඒක on කරන්න විතර. on කරලා ඔයාලට බලන්න පුළුවන් කොහොමද දැන් මේ විදිහට ඔයාලගේ වීඩියෝ එක යන අතරතුර මේක ඇඩ් වෙන්නේ කියලා. පේනවා ඇති ඔයාලට පැහැදිලිව මේක
මේ විදිහට තමයි ඔයාලගේ වීඩියෝස් වලටත් ඔයාලගේ channel name එක දාලා ඒ වගේම channel logo එක දාලා මේ විදිහට සකස් කරගන්න. මේ විදිහට ඔයාලට ගොඩක් දේවල් subscribe button add කරගන්න පුළුවන්. ඉතාලම පහසුවෙන්. මම හිතන්නේ මේ වීඩියෝ එක පුරාටම ඔයාලා රැඳී ඉඳලා යම්කිසි දැනුමක් අවබෝධයක් ලැබෙන්න ඇති. නැවතත් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැම දිනාටම තෙරුවන් සරණයි.